අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ සුපුන් ටෙක්නි YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකින්. ඉතින් අද ඔයාලට ගෙනල්ලා තියෙන ටිකක් වෙනස් මේ වීඩියෝ එක. අද ඔයාලට රිවිව් කරන්න යන්නේ මොබයිල් ඇප් එක. මේ ඇප් එකෙන් ඔයාලට ලෝකේ ඕනෑම දිහාවක තිබෙන ප්ලේන් එකක් ඉතාමත් ඉක්මනින් ට්‍රැකින් කරගන්න හැකියාව තිබෙනවා. ඉතින් මේ ඇප් එකේ නම තමයි Flight Radar 24. ඉතින් මේ ඇප් එක සම්බන්ධව අපි ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා වෙලා කතා කරමු. ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ Play Store app එක ඕපන් කරගන්න. මම මේ විදිහට Play Store app එක ඕපන් කරගන්නවා. ඔයාලා ඒක ඕපන් කරගත්තට පස්සේ ඔයාලා සර්ච් බාර් එකේ සර්ච් කරන්න Flight Radar 24 කියලා. ඒක සර්ච් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට දෙවෙනියට එනවා Flight Radar 24 Flight Tracker කියලා ඇප් එකක්. අන්න ඒක ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න. මං ඒ ඇප් එක ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා මං ඒ ඇප් එක ඕපන් කරගන්නවා. ඒ ඇප් එක ඕපන් කරගත්ත පස්සේ ඔයාලට බලා ගන්න තියෙන මෙන්න මේ විදිහට මේකේ තියෙන්නේ මුළු ලෝකෙම තියෙන මේ වෙලාවේ ගමන් කරන ප්ලේන් ටික තමයි ඔයාලට මේ වෙලාවට බලා ගන්න පුළුවන්. අපේ ලංකාව පැත්තට ගියොත් එහෙම බලා ගන්න පුළුවන් ප්ලේන් කිහිපයක් එයාපෝට් එකේ තියෙනවා. ඔයාලා මෙතන සෙටින් වලට ගිහිල්ලා ඔයාලා මෙතන කැමති එකක් තෝරගෙන මං හයිබ්‍රිඩ් කියන එක තෝරගන්නවා. ඊට පස්සේ ඔයාලා උඩ ඔප්ෂන් තුනේ මැප් විසිබිලිටි මයිස් කියලා එකක් තියෙනවා. ඔයාලා අන්තිමට තියෙන මයිස් කියන එකට යන්න. ඒකට ගියට පස්සේ ඔයාලා ටිකක් යට යද්දි ඔයාලට බලන්න පුළුවන් එයාක්‍රාෆ්ට් ස්පීඩ් කියලා. ඒක නොට් වලින් තියෙන්නේ. ඔයාලා ඒක KMH වලට දාගන්න. එතකොට ඔයාලා මේක හරියටම වේගෙ බලාගන්න පහසුයි. ඊට පස්සේ ඔයාලා යටට යද්දි තව ටිකක් මෙතන ෆීට් කියලා තියෙනවා. එතන මීටර්ස් කරගන්න. ඔයාලට ඊට පස්සේ මේ ප්ලේන් එක කොච්චර උඩින්ද තියෙන්නේ කියලා ඔයාලට බලාගන්න ලේසි. එතකොට ඒක ඔයාලට අඩි ගානින් නෙමෙයි මීටර් ගානින්ම බලාගන්න පුළුවන්. මම මෙතනින් මම කැමති ප්ලේන් එක ක්ලික් කරගන්නවා. එතකොට ඔයාලා බලාගන්න පුළුවන් මේ ප්ලේන් එක පැයට කිලෝමීටර් 780 වේගෙන් සහ 7932 මීටර උසකින් තමයි මේක යන්නේ. මේක කොළඹ ඉඳන් ඉන්දියාවේ නගරයකට යන ප්ලේන් එකක් ඔයාලට බලන්න පුළුවන් මෙතන. මේක පිටත් වෙච්ච වෙලාවයි එහෙට ගමන ඉවර අවසන් කරන වෙලාවයි ඔයාලට බලන්න පුළුවන් මේකේ. ඊට පස්සේ ඔයාලට ඊට පස්සේ ප්ලේන් එකේ ෆොටෝ එකක් එහෙම ඔයාලට බලන්න පුළුවන් මේ ප්ලේන් වල ෆොටෝස් එහෙම බලන්න පුළුවන් අදාළ ප්ලේන් එකේ. ඉතින් මේ ඇප් එකෙන් ඔය ටික තමයි ඔයාලට බලා ගන්න තියෙන්නේ. ඔයාලට මුළු ලෝකෙම ඕන දිහාවක තියෙන ප්ලේන් එකක් මේ විදිහට මේක ඔයාලට ගෙදරදීම ට්‍රැක් කරගන්න පුළුවන් මේ ඇප් එක හරහා. ඉතින් මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මෙවැනිම වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.